ඉතින් ඔය දැනටමත් දන්නවා ඇති නොවැම්බර් මාසයේ සිට තෝරාගත්ත ෆෝන් බ්‍රෑන්ඩ් කිහිපයකට පමණක් WhatsApp සාධාරණව තහනම් වෙනවා කියලා. ඉතින් මේ හේතුව නිසා දැන් ගොඩක් දෙනා Telegram වලට යොමු වෙලා තිනවා. ඉතින් මම අද වීඩියෝ එකේ කතා කරන්නේ ඔයාගේ කම්පියුටර් එකට එහෙම නැත්නම් ඩෙස්ක්ටොප් එකට ලැප්ටොප් එකට කොහොමද Telegram දාගන්නේ කියලා. ඉතින් මේක කරගන්න ක්‍රම දෙකක් තියෙනවා. ඔයාගේ කම්පියුටර් එකට Telegram app එක දාගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් ඔයාගේ කම්පියුටර් එකට Telegram app එක download කරගන්නේ නැතුව කෙලින්ම web browser එක හරහා Telegram web පාවිච්චි කරන්න. ඉතින් මේක කරන්නේ කොහොමද කියලා තමයි අද වීඩියෝ එකේ කතා කරන්නේ. ඉතින් මම මුලින්ම කියලා දෙන්නම් ඔයා කොහොමද ඔයාගේ කම්පියුටර් එකට Telegram app එක download කරගන්නේ ඒ වගේ මේක install කරගෙන ඒක පාවිච්චි කරන්න කියලා. ඉතින් මම ඊළඟට කියලා දෙනවා ඔයා Telegram web වලින් කොහොමද Telegram වලට log වෙන්නේ කියලා. ඉතින් වීඩියෝ එක skip නොකර බලන්න. ඔයා වීඩියෝ එකට අලුත් කෙනෙක් නම් අනිවාර්යයෙන්ම පහලින් තියෙන රතු පාට subscribe button එක press කරලා මගේ channel එකට එකතු වෙන්න කියලාත් මම ආරාධනා කරනවා. ඉතින් වීඩියෝ එක like එකක් දාගෙනම වීඩියෝ බලන්න පටන් ගන්න. හරියනම් අපි screen record එක කරමු. ඉතින් ඔයා දැන් ඔයාගේ web browser එකට ඇවිල්ලා search කරගන්න Telegram desktop කියලා. මම මේ විදිහට search කරගන්නම්. මම මේ විදිහට search කරගත්තා. ඒකට බලන්න පුළුවන් දැන් උඩින්ම බලන්න පුළුවන් මෙතන Telegram desktop කියලා. ඒ වගේම මෙන්න මේ විදිහට පහළට website ගොඩක් ඇවිල්ලා තියෙනවා. ඉතින් අපි යන්න ඕනේ මෙතන Telegram desktop කියන උඩින්ම තියෙන website එකට. ඉතින් ඔයාලට බලන්න පුළුවන් මෙතනින් get Telegram for Windows 64-bit කියලා. ඉතින් ඔයාලට මෙතනින් show all platforms කියන එකට යන්න. ඒකට ඊට පස්සේ බලන්න පුළුවන් ඔයාලට ඊට වගේ කම්පියුටර් එක Apple එකක් නම් මෙතන Mac OS එකට download කරන්න පුළුවන්. එහෙම නැත්නම් මෙතන Windows වලට, එහෙම නැත්නම් මෙතන 64-bit Linux එකට download කරගන්න පුළුවන්. වගේම Windows 64-bit operating system එකටත් මේක download කරගන්න පුළුවන්. ඉතින් මම දැන් download කරගන්නේ 64-bit Windows එකට. ඉතින් මම මේ විදිහට ඒක උඩ click කරනවා. දැන් ඔයාලට බලන්න පුළුවන් මෙන්න මේ විදිහට මේක download වෙනවා. ඉතින් ඔයා ඒක download වුණාට පස්සේ ඔයාගේ file manager එක open කරගන්න. දැන් ඔයා යන්න downloads වලට. ඉතින් මේ විදිහට බලගන්න පුළුවන් මම දැන් download කරගත්ත Telegram app එක. අපි දැන් මේක double click කරලා install කරගමු. ඊට පස්සේ මෙන්න මේ වගේ language එක select කරන්න එයි. ඉතින් ඔයා මෙන්න මේ විදිහට ඔයාලට කැමති language එකක් දෙන්න. ඉතින් මේක default තියෙන්නේ නම් English. මම මේ විදිහට English තියලාම මෙතන okay කරනවා. ඉතින් මේ browse කියන එකේ ඔයාලට පුළුවන් ඔයාගේ location එක දෙන්න. Telegram app එක install වෙන්න ඕනේ කොතනද කියලා දෙන්නේ. මම මේ විදිහට default තියෙන විදිහටම තියන්නම්. දැන් ඔයා next කරන්න. ඉතින් මෙතන menu folder එකට එන නම තමයි මෙතනින් දෙන්න තියෙන්නේ. ඉතින් මම මේ විදිහට Telegram desktop කියලා තියන්නේ ඒක එහෙමම තියන්නම්. ඉතින් මෙතන තියෙන don't create start menu folder කියලා. ඉතින් මේකට tick එක on කරත් එimhe ඔයාලට Telegram එකේ icon එකක් එන්නේ නැහැ. එහෙනම් මේක tick එක on කරන්න එපා. දැන් ඔයා මේ විදිහට next කරගන්න. ඉතින් මෙතන create desktop shortcut කියන එකේ tick එක on කරලා තිබ්බොත් තමයි ඔයාගේ desktop එකට shortcut එකක් එන්නේ. ඉතින් ඒක ඒ විදිහටම දාලා මේ විදිහට ආපහු සරක් next කරගන්න. දැන් ඔයාලට බලන්න පුළුවන් මෙතන install කියලා button එක. අපි දැන් ඒක install කරගමු. ඔයාලා මෙතෙන් finish කරගන්න. ඉතින් මට දැන් බලන්න පුළුවන් මෙන්න මේ විදිහට මගේ Telegram app එක desktop එකට shortcut එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් මම දැන් මේක open කරගන්නම්. ඔයා දැන් මෙතන start messaging කියන එකට click කරන්න ඕනේ. දැන් ඔයාලට බලන්න පුළුවන් QR code එක. ඒක මෙන්න මේ විදිහට ඔයාගේ phone එකකින් scan කරන්න. ඉතින් ඒක ස්කෑන් කරාට පස්සේ මෙන්න මේ විදිහට ඔයාගේ Telegram interface එක බලා ගන්න පුළුවන් වෙනවා. හරි. මම දැන් කියලා දෙන්න යන්නේ ඔයා කොහොමද Telegram web වලින් Telegram එකට log වෙන්නේ කියලා. හරි එහෙනම් අපි screen record එක කරමු. දැන් ඔයාගේ web browser එකට ගිහලා search කරගන්න Telegram web කියලා. මම මේ විදිහට Telegram web කියලා search කරත්තා. දැන් ඔයාලට බලන්න පුළුවන් මේ උඩින්ම වෙලා තියෙන Telegram web එකේ website එක. ඔයා දැන් ඒකට යන්න. ඒකට ගියාට පස්සේ ඔයාගේ මෙන්න මේ විදිහට QR code එක load වෙනවා. දැන් ඔයාගේ phone එකට ඇවිල්ලා Telegram එක open කරගන්න. ඔයාලට දැන් බලන්න පුළුවන් මෙන්න මේ විදිහට දකුණු පැත්තේ උඩින්ම 33ක් තියෙනවා. ඔයා ඒකට ක්ලික් කරලා මෙන්න මේ විදිහට setting යන්න. ඒකට ගියාට පස්සේ මේ විදිහට ඔයාලට පහළට scroll කරනකොට බලන්න පුළුවන් device කියලා. ඊට ඒකට යන්න. දැන් ඔයාලට බලන්න පුළුවන් මෙතන scan QR code කියලා එකක්. ඔයා දැන් ඒකට ක්ලික් කරන්න. ඉතින් මේ විදිහට scan කරාට පස්සේ ඔයාලට Telegram web වලට log වෙන්න පුළුවන්. ඉතින් Telegram web කියන්නේ ඔයාගේ කම්පියුටර් එකේ කිසිම app එකක් තියෙන්න ඕනේ නැහැ Telegram වල. ඉතින් Telegram web වලිනුත් ඔයාලට ඔයාගේ Telegram phone එකේ පාවිච්චි කරන වගේම පහසුකම් ගොඩක් දීලා තියෙනවා. ඉතින් මම හිතනවා වීඩියෝ එක ගොඩක් වැදගත් වෙන්නේ නැති කියලා. ඉතින් ඔයා වීඩියෝ එකට කැමති නම් අනිවාර්යයෙන්ම වීඩියෝ එක like කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක ඔයාගේ අනුවටත් දැනගන්න අනිවාර්යයෙන්ම වීඩියෝ එක share කරන්න. ඒ වගේම ඔයාගේ අදහස් මට comment section එකේ ලබා දෙන්න. ඔයාලට මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් ඒවත් comment කරන්න. මම අනිවාර්යයෙන්ම reply කරනවා. ඉතින් මගේ page එකේ link එක දෙනවා පහළ description එකෙන්. අනිවාර්යයෙන්ම Facebook එකේ follow කරන්න. ඒ වගේම page එක like කරන්න. අපි එහෙනම් තවත් වීඩියෝ එකකින් හමු වෙමු. සුබ දවසක්.